DFCC බැංකුව මගින් රට රැකියාවට අරුතක් යන තේමාව යටතේ විදෙස් රැකියාවක් සඳහා විදෙස්ගත වන ශ්‍රමිකයින් වෙනුවෙන් මූල්‍ය සාක්ෂරතා පිළිබඳ දැනුවත් කිරීමේ වැඩසටහන් රැසක් අපි පැවැත්වුවා. මේ වැඩසටහන් මාලාව පැවැත්වීමට මූලිකවම හේතු වුණේ හරි පාරෙන් හරි රටකට යන්න වගේම ජාවාරම්කරුවන්ට හසු නොවී හරි විදිහට ඔබේම ආදරණීයයන්ට පහසුවෙන් සහ ආරක්ෂිතව මුදල් එවන්න රට ගිහින් වෙහෙස මහන්සි වී වැඩ කරලා එවන මුදල් වලට නිසි වටිනාකමක් දෙන්නයි. සමහරට අපි හම්බ කරලා ලංකාවට එන සල්ලි ටික අපෙන් නැති වෙන්න ඉඩ තිබුණා. ඒක නැති කරලා දුන්නාට ඔයාලා අපිව දැනුවත් කළාට ඔයාලට ගොඩක් ස්තුතියි. අද දැනුවත් කිරීම නිසා ගොඩක් දේවල් දැනගත්තා. ඉතින් මේ වෙන ඔය හොර බොරු වංචා වලට අහු වෙන්නේ නැතුව හරි ක්‍රමයට සල්ලි එවන්න ලංකාවට. ඉතින් මං ඔයාලටත් ආරාධනා කරනවා DFCC බැංකුවත් එක්ක ගනුදෙනු කරන්න කියලා. ඒක ඇත්තටම කිව්වොත් ප්‍රෝග්‍රෑම් එකෙන් ගොඩක් ඉන්පුට්ස් තිබ්බා. ඇත්තටම උණ්ඩියල් ගැන ගොඩක් කට්ටිය දන්නේ නෑ. ඒක මාර බෙනිෆිට් එකක් වුණා. ඒක එක්ස්ප්ලেইন කරපු විදිහයි අපිට ඒක තේරුණා හොඳටම. ඒ කියන්නේ ඇත්තටම අපි යන පර්පස් එක එහෙන් මෙහෙට ෆොරින් කරන්සි ගේන එක වෙන ක්‍රමයකින් මෙහෙට ගේනවට වැඩිය ඇත්තටම ජෙනුයින් ක්‍රමයට ගේන විදිහ ඇත්තටම ඉගෙන ගත්තා. මම කෙලී නිමාලිකා. මම දැනට කුවේට් වල ගෘහ සේවිකාවක් විදිහට වැඩ කරනවා. මම විදේශගත වෙන්න කලින් විදේශ රැකියා පුහුණු ආයතනයක පුහුණු ලාභිනියක් විදිහට ඉන්නකොට අපිට අවස්ථාවක් ලැබුණා බැංකු කටයුතු පිළිබඳ දේශනයකට සහභාගි වෙන්න. අපිට ලොකු දැනුවත් කිරීමක් කරා මේ බැංකු කටයුතු කොහොමද අපි විදේශගත වුණාට පස්සේ පවත්වාගෙන යන්නේ කියලා. ඒ දැනුවත් කිරීම බොහොම වැදගත්. ඒ වගේම මට විශ්වාසයක් ඇති වුණා DFCC බැංකුවත් එක්ක ගනුදෙනු කරන්න ඕනේ කියලා. ඇත්තටම අපේ රටේ විදේශ නියුක්තිකයින්ගෙන් බහුතරයක් නියෝජනය කරන්නේ අපේ සහෝදර සහෝදරියන් වැඩි ප්‍රමාණයක් විදේශගත වෙන්නේ වයඹ පළාතෙන්. ඒ වගේම කුරුණෑගල නගරය තුළ තමයි වැඩිම සේවා නියෝජිත ආයතන පිහිටලා තියෙන්නේ. ඉතින් අපි මේ දෙගොල්ලම එකට එකතු වෙලා DFCC බැංකුව විදියට මූල්‍ය සාක්ෂරතාවය නැංවීම, ඔවුන්ගේ මූල්‍ය කළමනාකරණය, මූල්‍ය විනය ඇති කිරීම සහ ඒ සහ සම්බන්ධ කටයුතු සියල්ලම, ඒ වගේම තමයි විදේශයන්ගෙන් අපේ රට තුළට මුදල් ගලා ඒමේදී පහසු ක්‍රම, වේගවත් ක්‍රම සහ ඒ වගේම ඉතා ලාභදායී ක්‍රම ඔවුන්ට හඳුන්වා දෙමින් ඔවුන්ව මූල්‍යමය බුද්ධියෙන්, මූල්‍යමය දැනුවත්භාවයෙන් ඉහළ තලයකට නැංවීම සඳහා DFCC බැංකුව හැම වෙලේම ඔවුන් සමග සිටිනවා. ඔවුන් සමග අත්වැල් බැඳගෙන කටයුතු කරමින් සිටිනවා. විදෙස්ගත වන ඔබගේ මූල්‍ය සාක්ෂරතාවය වර්ධනය කිරීමට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පුහුණු මධ්‍යස්ථාන සහ රට රැකියා සිහින සැබෑ කරවන ඒජන්සි පුහුණු මධ්‍යස්ථාන සමග එක්ව DFCC බැංකුවේ අපි මේ වන විට දැනුවත් කිරීමේ වැඩසටහන් 99ක් පවත්වමින් දිවයින පුරාම ප්‍රදේශ ගණනාවක 5000කට අධික පිරිසකට දැනුවත්කම් ලබා දී තිබෙනවා. මේ දිග හැරෙන්නේ විදෙස්ගත වීමට බලාපොරොත්තුවෙන් සිටින අය වෙනුවෙන් DFCC බැංකුවේ අප පවත්වනු ලබන සියවෙනි වැඩසටහනයි. මෙතැනින් නොනැවතී මින් ඉදිරියටත් රට රැකියාවට යන්න බලාපොරොත්තුවෙන් සිටින අයට සහ මේ වන විටත් පිටරට සිටින අයට වටිනාකමට වටිනාකමක් ලබා දීම DFCC බැංකුවේ අපේ අරමුණයි..